Python වලදී පටන් ගත්ත ගම අපි try කරන command එකක් තියෙනවා. ඒක තමයි print function එකත් එක්ක print hello world. print hello world අපි ඒකම try කරලා බලන්නේ print hello world හේතුව අපි බලන්න ඕනේ Python computer එක install කරාට පස්සේ ඒක මේ වැඩ කරනවද කියලා. ඒකට hello world වෙන්න ඕනේ අපිට ඒ වෙනුවට hello ශ්‍රී ලංකා නැත්නම් ඔයාගේ නම ඕන දෙයක් ඔයා try කරන්න බලන්න පුළුවන්. දැන් මේක හොඳට run වෙනවා. එහෙනම් අපිට ඊළඟ දේවල් අපිට කරන්න පුළුවන්. ඊළඟේ ටියුටෝරියල්ස් වලට යන්න කලින් මම ඕගොල්ලෝ එක්ක පොඩි ඇක්ටිවිටි එකක් කරනවා මෙතනදී. මම හිතනවා මේ මම එකෙන් කරන්නේ ඉන්පුට් එකක් අරගෙන එකෙන් අවුට්පුට් එකක් අපිට මේ ස්ක්‍රීන් එකේ print කරලා දෙන. ඒ වගේ සිනාරියෝ එකක්. මම හිතනවා අන්න ඒ වගේ දේවල් ඉගෙන ගත්තොත් ඊළඟ තියෙන ටියුටෝරියල්ස් වල අපිට ලස්සන ඇක්ටිවිටීස් කරන්න පුළුවන්. ඒකට මම මුලින්ම මගේ නම print කරලා කියන්නේ මගේ නමේ first name එකයි last name එකයි අරගෙන ඒක full name එක විදිහට output එකක් දෙන ඒ වගේ scenario එකක් තමයි මම program කරන්න යන්නේ. ඒකට input function එක එක්ක මම ගන්නවා මගේ first name එක. first name ඊට පස්සේ දෙවනියට ඒ වගේම variable එකක් හැබැයි මෙතනදී වෙනස් වෙනවා ඒක තමයි last name. එතකොට මම මේ වෙනකොට මෙතන දානවා last name කියලා. දැන් මේක run කරලා බැලුවොත් මට මේ option එකක් තියෙනවා මම type කරන්න. දැන් මම type කරන්න පුළුවන්. හැබැයි මම type කරාට මට output එක පෙන්වන්නේ නැහැ. මොකද මම print function එක මෙතනදී type කරලා නැති නිසා. එන්න එතනදී කොහොම input එකක් ගත්තට ඒක output එකක් දෙන විදිහ පෙන්වන්න program කරලා නැති නිසා. ඉතින් මම හිතුවා මේ අපිට output එක දෙන්න පුළුවන් විදි කීපයක් තියෙනවා. මම විදි 4ක් පෙන්නනවා මෙතනදී. ඊට පස්සේ ඔයගොල්ලෝ කැමති විදියක් එකෙන් use කරන්න. පළවෙනි එක තමයි print ගොඩාක්ම commonly use කරන එක full name is මෙතනදී variables දාන එක. දැන් මෙතන මම මේක run කරලා බැලුවොත් මට පුළුවන් මට output එක එනවා full name is මගේ නම. ඊට පස්සේ මට ඒකම වෙන විදිහකට ලියන්න පුළුවන්. ඒක තමයි print මේක මම copy කරලා ගන්නවා මෙතනට. අරගෙන full name මෙතන මම function එකක් call කරනවා format කියලා. එතනදී මම enter කරන්න ඕනේ මගේ variables දෙක. කරාට වැඩක් නෑ. මම මෙතන මේ variables පෙන්නන්න මම මෙතන curly brackets දාන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ method එක තමයි මේකම මේ වගේමයි කිසි වෙනසක් නෑ. හැබැයි ඒකේ මෙතනදී indexes දාන්න. දැන් උදාහරණ මෙන්න මේකෙදි මේක ගන්න බිඳුව කියලා. මේක ගන්න 1 කියලා. එතකොට අපි මෙතන පොඩි වෙනසක් කරමු. මේ දෙක මාරු කරමු. මාරු කරලා අපි මෙතනට දාමු 1 කියලා. මෙතනට දාමු බිඳුව කියලා. එතකොට ඔයගලන්ට තේරෙයි මෙන්න මේ සිනාරියෝ එකේදී මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඊළඟට මේක තමයි මම කැමතිම විදිය. මේකෙදි මේ වගේමයි. මෙන්න මේ වගේමයි. හැබැයි පොඩි වෙනසක් එක්ක. ඒක තමයි බලන් ඉන්න මෙන්න මෙතන බලන් ඉන්න. දැන් මෙතන මම variable එක enter කරපු ගමන්ම මෙතන f අකුරක් එනවා. මෙන්න මේ format කියන එකම තමයි f කියලා එන්නේ. හැබැයි මේක හරි ලේසි සරලයි ඉක්මනින් පොඩි. ඉතින් මම හිතනවා මේ විදියට ඕගොල්ලන්ත් කැමති වෙයි කියලා. එහෙනම් අපි දැන් try කරලා බලමු මේ ක්‍රම හතරම. දැන් මේකේ try කරලා බලමු. හරි. එක්කනේ output එක විදියට ආව එකම දේ. ඉතින් ඕගොල්ලෝ හිතනවා නම් මේ කැමති මේ විදිහට කියලා ඒක යූස් කරන්න. නැත්නම් මේ විදිය ඕගොල්ලෝ කැමති විදියක් යූස් කරන්න. අපි ඊළඟ ටියුටෝරියල් වලදී මේ එක විදියෙත් අපි
ඒක සිනාරියෝස් වල ඒ ප්‍රෝග්‍රෑමින් කරලා බලමු.